Hi guys, welcome to my channel. අද මං අරන් ආවේ අපිට ලබන මාසේ මැදක් හරියට එන පින්ක් ඩයමන්ඩ් ස්ටෝර් එක කොන්ෆර්ම්ද කියලා දන්නේ නෑ. මේ වෙන සර්වර් එකක්. පින්ක් ඩයමන්ඩ් ස්ටෝර් එක ගැන පින්ක් ඩයමන්ඩ් ස්ටෝර් එක වෙන්නද දැන් අද ආවේ. මේ මාසෙකට පස්සේ විතර වීඩියෝ එකක් දාන්නේ. ඔයගොල්ලෝ සබ් එකක් දෙයි කියලා මං හිතනවා. හරි, අපි යන් වීඩියෝ එකට. හරි බොයිස්, අපි යන් වීඩියෝ එකට. දැන් මේ අපි යන් පින්ක් ඩයමන්ඩ් ස්ටෝර් එක බලන්න. ඒ වන් බණ්ඩල් එකක්, බණ්ඩල් තුනක් නෑ, බණ්ඩල් ගොඩක් තියෙනවා. මේව මේ ජෙම් දීලා ගන්න, ජෙම් 9ක් දීලා ගන්නත් පුළුවන්, පින්ක් ඩයමන්ඩ් 1160 ගානක් දීලා ගන්නත් පුළුවන්. පට්ට වාසි පින්ක් ඩයමන්ඩ් ස්ටෝර් එක. මේ ගන් ස්කින් ටික තියෙනවා. මේ එකේ සුටිය තියෙනවා, දෙකේ සුටිය තියෙනවා. මේ ඩවුන්ලෝඩ් නෑ ඉතින් ෆෝන් එක ලැග් වෙන හින්දා පැක් ඩිලීට් කරලා තියෙනවා. කැටි තියෙනවා. ෆැෂන් පැත්තට ගියොත් කොණ්ඩයක් තියෙන මේ අර බ්ලැක් ජර්සි ලාංඡනය ගහපු එකක් තියෙනවා. තව කිට් වලට ගියොත් මෙන්න මේක තියෙනවා. තව නේ අර පරණ සෙරප්පු දෙක තියෙනවා. වෙපන් පැත්තට ගියොත් ඩෙසර්ට් එකට තියෙනවා, M500 තියෙනවා, AC80 එකට තියෙනවා. දෙකේ සුර Movement speed double armour protection එකක් තියෙන එකක්. VSS එකට තියෙනවා, මිනි යුසියට තව මොකක්ද තනි එකේ ෂොටියට තියෙනවා. තව ඉන්නේ කටානි ස්කින් එකක් තියෙනවා, කෝබ්‍රා වෝල් එක තියෙනවා. පට්ට මාස පින්ක් ඩයමන්ඩ් ස්ටෝර් එක මෙන්න මේ බූ වැඩේකට ආපු එක තියෙන එක්ස්චේන්ජ් කරගන්න පින්ක් ඩයමන්ඩ් වලට. තව මේ YT වල එකක් තියෙනවා. කලෙක්ෂන් පැත්තට ගියොත් මෙන්න මේ පූසගේ ස්කයි බෝඩ් එක තියෙනවා. කෝබ්‍රා ලූප් බැක්පැක් එකක් තියෙනවා. තව ඉන්නේ බනි ලූට් බොක්ස් එකක් තියෙනවා. කෝබ්‍රා බයික් එක තියෙනවා. මේ ඉමෝට් තියෙනවා, පට්ට ලස්සනයි. කිට් පැත්තට ගියොත් මෙන්න මේ කිට් එක තියෙනවා. අර බීච් එන්නේ කිට් තියෙනවා මෙන්න මේක තියෙනවා. මෙන්න මේක ඇඟ වාසි මේ කලිසමේ පට්ට. තව මෙන්න මේ කිට් එක තියෙනවා. මේක නම් මේ පරණ එකක්ද හො? පරණ එකක් තමයි. තව මෙන්න මේ බණ්ඩල් එක තියෙනවා. ඒ කොණ්ඩේ ගති. මේ ඇඟේ පට්ට ලස්සන. ඔන්න ඔය විදිහට තමයි බොයිස් මේ සර්වර් එක මං වීඩියෝ එකේ අන්තිමට කියන්න. අපි යන් මේ ලක් රොයල් පැත්තට මේ වෙන සර්වර් එක මෙන්න මේ ඒ පට්ට වාසි ෆේඩඩ් වීල් එන්නේ මේ සර්වර් එකට. තව මෙන්න මේ ඉවෙන්ට් කියන එකක් තියෙනවා. තව මෙන්න මේ අපිට මෙන්න මේ පැන්ඩා බණ්ඩල් ටික ඉස්සරහට රිටර්න් වෙනවා කියලා තියෙනවා. තව UMP ඊළඟ මාසේ මේ Evo wallet එකට එනවා. තව මේ මේවා නෑ ඇවිල්ලා නේ තියෙන්නේ. තොම්සන් එක ඇවිල්ලා තියෙන්නේ. තව මේක තියෙනවා මං ගා මේ ඉමෝට් එක. මේවත් ඇවිල්ලා නේ තියෙන්නේ. පොඩ්ඩක් ඉන්න බං. පැත්තට ගියොත් මුකුත් නෑ. මෙන්න මේ ඒ මොකද්ද? මොකද්ද මේකට කියන්නේ? ලකි රොයල් නේ දන්නේ මොකද්ද කියලා. මෙන්න මේ ජෙම් එකට වැදුනා පට්ට ලකි. මේකේ මේ ඔක්කොම නිකන් ෆ්‍රී ගත්තේ වගේ තියෙන්නේ. ඔක්කොම ෆ්‍රී ගත්තේ මම. මේ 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 ෆ්‍රී හම්බ වුණා. තව ඉතින් ඉමෝට් පැත්තට ගියොත් ඉමෝට් හතර ඇති. හරි බොයිස්, දැන් මම මේ සර්වර් එකේ නම කියන්න. සර්වර් එක තමයි තායිවාන් සර්වර් එක. ඔයගොල්ලෝ හදාගන්න පට්ට වාසි නිකන් ඔක්කොම නිකන් ෆ්‍රී ගන්න පුළුවන් අපිට. හරි මෙතනින් ඉවරයි වීඩියෝ එක. තව දික් කරන්න ඕනේ නෑනේ බොරුවට. හරි අපි යනවා මේ සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් බටන් එක ඔබාගෙන මේ අපි යනවා..